ඒහිපස්සිකෝ එන්න ධර්මය දකින්න නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. ධර්ම ශ්‍රවණාබිලාසී ශ්‍රද්ධාවන්ත ගුණගරුක කාරුණික පින්වතුනි, අදත් මේ ලස්සන උදෑසන පින්සාර කරගන්නට ස්වර්ණවාහිනී ඒහිපස්සිකෝ වැඩසටහන තුලින් බලාපොරොත්තු වෙන්නේ ඔබේ ජීවිතය ලස්සන කරගන්න, සුන්දර කරගන්න වටිනා ධර්මමය අවවාද කීපයක් ඔබ වෙත ඉදිරිපත් කරන්නට. පින්වත්නි, අපි මේ මනුලෝකයට ආවේ සංසාරේ ගොඩක් පින් කරලා. නිකන් ආව නෙවෙයි. මේ අවස්ථාව බොහොම දුර්ලභ අවස්ථාවක්. එහෙම දුර්ලභව ලබාගත් මේ මනුස්ස ජීවිතය අපි ඊටාම සාර්ථකව, ඊටාම යහපත්ව, ඊටාම හොඳින් සතුටින් ගෙවන්න ඕන. අද මේ වෙලාවේ මම මේ බණ ටික කියලා දෙන්නේ විශේෂයෙන්ම gedara ඉන්න ආදරණීය ස්වාමි පුරුෂයාටත් ආදරණීය ස්වාමි දියණියටත් කියන දෙදෙනාටයි. අද මේ ආමන්ත්‍රණය ඔබ දෙපළට. ඔබ දෙපළගේ ජීවිතය ලස්සන කරගන්නේ කොහොමද? ඔබ දෙදෙනාගේ සම්බන්ධතාවය ලස්සනට පවත්වාගෙන යන්නේ කොහොමද කියන එක පිළිබඳව තමයි කියලා දෙන්නේ. මොකද නිතරම වගේ අපිට දකින්න අහන්න ලැබෙන්නෙම විවාහ ජීවිතවල තියෙන නොයෙකුත් ප්‍රශ්න. රූපවාහිනිය දැම්මත් අපිට දකින්න ලැබෙන්නේ ඒ තුලින් නොයෙක් ගැටලු ඇති කරගෙන විවාහ ජීවිතය තුළ රණ්ඩු සරුවල් වෙන එක, ප්‍රශ්න ඇති කර ගන්න එක, වේදනාවට පත් වෙන එක, විවාහ ජීවිතයේ දෙදරා ගිය තැන් පිළිබඳව පත්තරයක් ගත්තත් එහෙමයි, සමාජ මාධ්‍ය ගත්තත් එහෙමයි, සමාජයට ගියත් එහෙමයි, කාගෙන් හරි ඇහුවත් එහෙමයි. කියන්නෙම මට නම් මේ ජීවිතේ එපා වෙලා තියෙනවා. විවාහ නොවිච්ච කෙනෙකුට කියන්නේ කවදාවත් විවාහ වෙන්න නම් එපා කියලා. මොකද ඒ තරම් ඒක නීරසයි කියලා තමයි විවාහ වෙච්ච අය කියන්නේ. මොකද අවබෝධයක් නැතිකම. අවබෝධයටපත් වෙලා නොගැලපෙන තැන් ගලපගෙන ලස්සන සුසංයෝගයක් සහිතව ඒ ගමන නොයන එකේ ප්‍රතිඵලය තමයි. ඒ නිසා අද කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ ඔබේ විවාහ ජීවිතය ලස්සන කරගන්නේ කොහොමද කියන එක. විවාහ ජීවිතයක් සාර්ථක කරගන්න නම් පින්වත්නි, ලස්සන කරගන්න නම්, හැඩ කරගන්න නම් ඒ දෙන්නගේම අතර තියෙන්න ඕනි හොඳ වටිනා කියන සහයෝගයක්. අන්‍යෝන්‍ය වශයෙන් ගොඩනගා ගන්න සහයෝගය, සම්බන්ධතාවය හරීම වැදගත්. මහත්තයා නෝනාට ගරු කරනවා නම්, නෝනා මහත්තයාට ගරු කරනවා නම් ඒ විවාහ ජීවිතය අනික් අයට බලාගෙන ඉද්දී ලස්සනයි. බුදුරජාණන් වහන්සේගේ කාලේ හිටිය අය වගේ ලස්සනට විවාහ ජීවිතය ගත කරපු අය. නකුල මාතා, නකුල පිතා වගේ කතා ගත්තාම ඒගොල්ලෝ ප්‍රාර්ථනා කරන හරි සුන්දර ප්‍රාර්ථනාවක්. දැන් සමහර අය අපිට ජීවිතේ මුණ ගැහෙනවා, නොඑක් තැන් වලට වඩිනකොට එහෙම අපිට මුණ ගැහෙන ඒගොල්ලොන් එක කතා කරාම කියන්නේ කොහොමද දැන් ජීවිතේ? විවාහ ජීවිතේ එහෙම කොහොමද? සතුටින් ඉන්නවද? ඇහුවාම හරියට අඹ ගෙඩියක් කෑවා වගේ කියලා කියනවා. බලාගෙන ඉන්න අයට නම් හරි රසයි කටට කෙනවනවලු. හැබැයි නියම රසය දන්නේ විවාහ වෙච්ච කෙනා නැත්තම් අඹ ගෙඩිය කාපු කෙනාලු. ඉතින් කියනවා මට නම් හාමුදුරුවනේ මේ වගේ නොවන කෙනෙක් ආය කවදාවත් ලැබෙන්න එපා කියලා ප්‍රාර්ථනා කරන්න කියලා. සමහර අය කියන්නේ මේ වගේ මහත්යෙක් මට නම් ලැබෙන්න එපා කියලා. නමුත් ඔය අතරේ සමහර අය අපිට කියනවා හාමුදුරුවනේ මේ වගේ නෝන කෙනෙක් ලබන්න මම පින් කරලා තියෙනවා.
හාමුදුරුවනේ මේ වගේ මහත්යෙක් ලබන්න මම පින් කළා තියෙනවා. එහෙම කියලා තමන්ගේ මහත්ය ගැන ගුණ වයනවා. එදා නකුල මාතා නකුල පිතා දෙදෙනාගිනුත් ඇහුවම කිව්වේ නිවනට මෙපිට සංසාරේ යම් තැනක ඉපදෙනවාද ඒ හැම තැනකදීම මට බිරිඳ වේවා මට සැමියා වේවා කියලා. මොනතරම් ආදරණීය බැඳීමක් ඇද්ද? ඇත්තටම විවාහ වෙලා ඉන්නාට එහෙම කියන්න පුළුවන්ද? මට ලබනාත්මෙත් මෙයාම ලැබෙන්න කියලා. මට ලබනාත්මෙත් මගේ මහත්ය වෙනවා නම් මේ මහත්යම කොච්චර හොඳයිද කියලා කියන නෝනලා කී දෙනාද ඉන්නේ? මේ නෝනම මගේ බිරිඳ වෙනවා නම් ලබනාත්මෙත් කොච්චර හොඳයිද කියලා ප්‍රාර්ථනා කරන අය කීයෙන් කී දෙනාද ඉන්නේ? එහෙම හරි අඩුයි. ඒකට හේතුව දෙදෙනා අතර අවබෝධය කියන එක ගලපා ගැනීම කියන එක නිසි ලෙස සිද්ධ නොවීම. එදා ආදරණීය නෝනාවරු මහත්තුරු කවුරුත් මේ කියන කාරණා ටික අහගන්න. බුදුරජාණන් වහන්සේ සිඟාල කියන තරුණයාට මේ පිළිබඳව දේශනා කරා. නෝනගෙන් මහත්යට වෙන්න ඕනි යුතුයකම් මහත්යගෙන් නෝනට වෙන්න ඕනි යුතුයකම් දේශනා කරා. ඒ එදා බුදුරජාණන් වහන්සේ දේශනා කරපු පැහැදිලි කරපු මේ කරුණු ටික මගේ පුතේ අද ඔබේ ජීවිතේ සාර්ථක කරගන්නටත් හරි වැදගත්. දැන් මේ බණ ටික විවාහ වෙලා ඉන්න අයට විතරක් නෙවෙයි අනාගතේ විවාහ වෙන්න බලාපොරොත්තු වෙන අයටත් ඉතාම වැදගත්. දැනගෙන ඉන්න එක. මොකද නොදැන යන ගමනට වඩා දැනගෙන යන ගමන හරි වැදගත් කියනවනේ. එහෙනම් මේ ටික දැනගන්න. මේ උදේ පාන්දරම ගමනක් යන්න පිටත් වෙන්න සූදානම් වෙච්ච වෙලාවේ වැඩට යන්න පිටත් වෙන්න සූදානම් වෙච්ච වෙලාවේ නැත්තම් දවස ආරම්භ කරන්න සූදානම් වෙච්ච මේ වෙලාවේ මේ ටික අහන්න හරි වැදගත් වෙයි ජීවිතේ. මේ ටික හදාගන්න ජීවිතේට කොච්චර වැදගත් වෙයිද කියලා. ඒ නිසා භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා යුතුයකම් පහ. නෝනගෙන් මහත්යට වෙන්න ඕනි යුතුයකම් පහකුත් මහත්යගෙන් නෝනට වෙන්න ඕනි යුතුයකම් පහකුත් දේශනා කරනවා. මේකේ පළවෙනියටම මම පැහැදිලි කරන්නම්කෝ මහත්යගෙන් නෝනට වෙන්න ඕනි යුතුයකම් මොනවද කියලා. ඇත්තටම මහත්තුරු තමන්ගේ නෝනට යුතුයකම් කරනවද? තමන්ගේ නෝන ගැන හොයලා බලනවද? නෝනට ඇත්තටම ආදරය කරනවද? ඇයගේ දුක සැප බලනවද? කැමැති අකමැතිකම් මොනවද කියලා හොයලා බලනවද? ඒක ප්‍රශ්නාර්ථයක් විදිහට මහත්තුරු ඉදිරියේ තියලා මේ කාරණා ටික පිළිබඳව විස්තර කරන්න. පින්වත්නි තමන්ගේ බිරිඳ ගැන සැමිය හැටියට ගෞරවයෙන් දකින්න ඕන. තමන්ගේ බිරිඳට ගරු කරන්න ඕන. තමන්ගේ බිරිඳට ආදරය කරන්න ඕන. පළවෙනිම කාරණාව හැටියට පැහැදිලි කරනවා තමන්ගේ බිරිඳට කතා කරද්දී ආදරණීය වචනයෙන් කතා කරන්න කියලා. ප්‍රිය වචනයෙන් කතා කරන්න කියලා. සමහර අය ඉන්නවා නෝනට කතා කරන විදිය දැක්කම අහගෙන ඉන්න අයට ඇති වෙන ලොකු පිළිකොලක්. තමන්ගේ බිරිඳට ගරු කරලා කතා කරන්න. ආදරණීයව කතා කරන්න. රටේ ලෝකේ ඉන්නේ හැමෝටම හරි ආදරෙන් කතා කරනවා. හරියට ආදරේ වෑහෙනවා. සෙනෙහස වෑහෙනවා. හැබැයි ගෙදර ඉන්න නෝනට කතා කරන්න දන්නේ නැහැ. ගොඩක් මහත්තුරු. තමන්ගේ නෝනට කතා කරන්න දන්නේ ආදරෙන්. හැබැයි අනික හැමෝටම ආදරෙන් කතා කරනවා. තමන්ගේ නෝනට ආදරෙන් කතා කරන්න. සමහර අය අපි කියනවා අහලා තියෙනවා තමන්ගේ නෝන ගැන කියද්දී වචන පාවිච්චි කරන්නේ බොහොම කැත වචන. මගේ කියලා අගට දාන්නේ කැත වචනයක්. බොහොම ප්‍රාථමික බාල වචනයක් දාන්නේ. එතෙන්ට දාන්න මගේ නෝනා, එහෙම නැත්නම් මගේ හාමිනේ, එහෙම නැත්නම් මගේ බිරිඳ, ඒ වගේ වචනයක් හැර වෙනත් කැත වචන දාන්න එපා තමන්ගේ බිරිඳ ගැන කතා කරද්දී. බිරිඳට ප්‍රිය වචනයෙන් කතා කරන ආදරෙන්, සෙනෙහසෙන්, ඇයගේ හිත සැනසෙන විදිහට සැමියෙක් හැටියට කතා කරන්න. ගොඩාක් අය හිත රිදවනවා, බනිනවා, සැර කරනවා. එහෙම කරන්න එපා. තමන්ගේ බිරිඳට ලෙන්ගතුකමෙන් ආදරණීයව කතා කරන්න. ප්‍රිය වචනය කියන එක පළවෙනියටම තියාගන්න ඕන විවාහ ජීවිතයක් සාර්ථක කරගන්න ඕන. ප්‍රිය වචන, සුන්දර වචන, කවුරුත් කැමති වචන,
ප්‍රිය වචන වලටනේ හැමෝම කැමති. කවුරුත් කැමති නෑනේ අප්‍රිය වචන වලට. දැන් Tamanට කතා කරනකොට හොඳින් කතා කරනවා නම් කවුරුත් කැමතිනේ. හරි ආදරෙන්, සෙනෙහසෙන්, ගෞරවයෙන් කතා කරනවා නම් අපි කවුරුත් කැමති. අපිව ගණන් ගන්න නැතුව තලාපෙලා කතා කරනවා නම් අපි කැමති නෑනේ. අන්න ඒ නිසා තමන්ගේ බිරිඳට ගෞරවනීය විදිහට ආදරෙන් ප්‍රිය වචනයෙන් කතා කරන්න. ඉතා සුන්දර ලස්සන වචන පාවිච්චි කරන්න. ප්‍රිය වචන භාවිතා කරන්න. ඒක විවාහ ජීවිතය සාර්ථක කරගන්න විශේෂම කාරණාවක්. ඒ වගේම කවදාවත් තමන්ගේ බිරිඳට නිඳා කරන්න එපා. අවමන් කරන්න එපා. දැන් සමහර අය ඉන්නවා තමන්ගේ නෝනට පුදුම විදිහට නිඳා කරන්න. යාළුවෙක් එක්ක ගිහින් කියන නෝනාගේ අඩුපාඩු. ඒ වගේම ඇයගේ තියෙන ප්‍රශ්න ගැටලු ගිහින් කියනවා. සමහර අය අපි දැකලා තියෙනවා පාරේ යනකොට මේ කිසිම ලැජ්ජාවක් එහෙම නැහැ. කිසිම දුකක් එහෙම නැහැ. අපි දැකලා තියෙනවා පාරේ යනකොට සමහර අය තමන්ගේ නෝනා සමහරට ළමයෙක් වඩාගෙන ඉන්නේ. එක අතක ළමයෙක් වඩාගෙන තව අතක තව ළමයෙක් එල්ලගෙන. එහෙම ඉන්න නෝනට හිතක් පපුවක් නැතුව ගහනවා මහපාර මැද්දේ. පහර දෙනවා, එලවනවා, එලවගෙන යනවා. සමහර ගෙවල් වල නෝනලා මහත්තුරු හවසට කටගොන්නක් බේගෙන ආවම සමහර වෙලාවට නෝනලා ඉන්නේ කෙසෙල් පඳුරු අස්සේ. සමහර වෙලාවට කැලේ පැනලා ගිහින් ඉන්නේ. ඇයි? පහර දෙනවා. අගෞරව කරනවා. ඇයට හිරිහැර කරනවා. එහෙම කරන අය ඉන්නවා. කවදාවත් තමන්ගේ බිරිඳට නිඳා කරන්න එපා. අවමන් කරන්න එපා. වෙන අය ඉන්න තැනදී බනින්න එපා. සමහර අය ඉන්නවා දැන් බිරිඳගේ වැරදි තියෙනවා නම් ඒ වැරදි කියන්නේ කවුරුත් ඉන්න තැන. මෙයා මෙහෙමයි. ඇයි ඒක කරේ නැත්තේ කියලා බයිනවා. එතකොට තව පිට අය ඉන්න තැනදී තමන්ගේ බිරිඳගේ වැරදි කියන්න එපා. තමන්ගේ යාළුවෝ ඉන්න තැනදී බිරිඳට බනින්න එපා. සමහර අය ඉන්න තමන්ගේ යාළුවෝ ඉස්සරහා බිරිඳට බයිනවා. එතකොට ඒ කාන්තාවක් හැටියට මොන තරම් තවත් අර අනිත් පිරිමි ඉස්සර අපහසුතාවයටපත් වෙනවද? ඇයගේ පෞරුෂත්වයට මොන තරම් හානියක් වෙනවද? මහත්තයා ඒක හිතන්නේ නැහැ. තමන්ගේ බිරිඳට පෞරුෂත්වයක් තියෙනවා. ආත්ම ගෞරවයක් තියෙනවා. අභිමානයක් තියෙනවා. ඒකට නින්දාවක් වෙන විදිහට, ඒකට හානියක් වෙන විදිහට කවමදාවත් කටයුතු කරන්න එපා. ඒක හරිම වැරදි. ඒ නිසා තමන්ගේ බිරිඳට අන් අය ඉස්සරහා බනින්න එපා. අන් අය ඉස්සරහා තමන්ගේ බිරිඳගේ වැරදි කියන්න එපා. අන් අය ඉස්සරහා ඇයට අවවාද දෙන්න යන්න එපා. ඇයට ආදරෙන් ඇයගේ අඩුපාඩුවක් තියෙනවා නම් ඒ අඩුපාඩුව පුද්ගලිකව පෙන්ලා දෙන්න. ඇත් සමග ඒ ගැන කතා කරන්න. අන් අය ඉස්සරහා කතා කරන්න එපා. ඒක ඇයට කරන ලොකුම අපහසුතාවයක් වගේම නින්දාවක්, ඒ වගේම අගෞරවයක්. ඒ නිසා කියනවා තමන්ගේ බිරිඳ සමග විවාහ ජීවිතයේ සාර්ථකව ගත කරන්න කැමති නම් තමන්ගේ බිරිඳට නින්දා කරන්න එපා, අවමන් කරන්න එපා, අගෞරව කරන්න එපා කියලා. හැබැයි මේ කියන දේවල් කරන පිරිමි බහුතරයක් ඉන්නවා තමන්ගේ බිරිඳට බොහෝ නින්දා සහගතව සලකන අය. ඒ නිසා කවදාවත් ඔබේ බිරිඳට ඔබ එහෙම කරන්න එපා. බුදුහාමුදුරුවෝ මේ ගැන සිංහල තරුණයට දේශනා කරා. තුන්වෙනි කාරණා විදිහට දේශනා කරන්නේ තමන්ගේ බිරිඳ ඉද්දී කවදාවත් වෙනත් බිරිඳක් ප්‍රාර්ථනා කරන්න එපා. තමන්ට බිරිඳක් ඉන්නවා නම්, භාර්යාවක් ඉන්නවා නම්, එහෙම නැත්නම් දරුවන්ගේ අම්මා කියලානේ කියන්නේ. දරුවන්ගේ අම්මා ඉද්දී තවත් අය දෙස බලන්න, තවත් අයව ප්‍රාර්ථනා කරන්න හිතන්න එපා. හිත කියන දේ පාලනය කරගන්න බෑ පුතේ. මොකද ඔබ කවුරුත් රහත් වෙලා, සෝවාන් වෙලා, සකදාගාමි වෙලා, අනාගාමි වෙලා නැහැ. කෙලෙස් නැසලා නැහැ. ඔබට ඇති වෙනවා යම් යම් සිතුවිලි. ඒක ඇත්ත. හැබැයි ඔබ හැම වෙලාවෙම හිතන්න මම විවාහ වෙලා ඉන්නේ. මට බිරිඳක් ඉන්නවා. දරුවෝ ඉන්නවා නම් හිතන්න මට දරුවෝ ඉන්නවා. දරුවන්ට මං ආදරණීය තාත්තා කෙනෙක්, ආදර්ශමත් තාත්තා කෙනෙක් වෙන්න ඕන. අනාචාරය හැසිරෙන තාත්තා කෙනෙක් වෙන්න හොඳ නැහැ. මම ඒ නිසා ඒ ගෞරවය රැක ගන්න ඕන. මම වැඩට ගිහින් දවස් 2-3ක් වැඩ කරලා ගෙදර එනවා නම්
ඒ ගිහිල්ලා වැඩ විතරයි කරලා එන්නේ, රැකියාව විතරයි කරලා එන්නේ, වෙනත් වැරදි වැඩක් කරන්නේ නැහැ කියන විශ්වාසය බිරිඳ තුල තියෙනවා නම් ඒ විශ්වාසය කවදාවත් තරුණ තාත්තා නැති කරන්න එපා. ඒ විශ්වාසය රකින්න. තමන්ගේ බිරිඳ හැර වෙනත් බිරිඳක් හීනෙන්වත් ප්‍රාර්ථනා කරන්න එපා. හිතට මොනතරම් සිතුවිලි ආවත් පාලනය කරගන්න බැරි තරමට තමන්ට සිතුවිලි ආවත් ඒ සියල්ල තමන්ගේ බිරිඳ ගැන හිතලා තමන්ගේ ගෞරවනීය විවාහ ජීවිතය ගැන හිතලා යටපත් කරගන්න. අද වෙනකොට ප්‍රශ්න ගොඩක් ඇති වෙලා තියෙන්නේ මෙන්න මේ තුන්වෙනි කාරණාව හින්දා. විවාහ ජීවිතයේ දෙදරාගෙන යන්න හේතු වෙලා තියෙන්නේ මෙන්න මේ කාරණා. ඒ නිසා තමන්ගේ ආදරණීය බිරිඳ ඉඳිද්දී වෙනත් අයව ප්‍රාර්ථනා කරන්න එපා. ඒ වගේම තමයි තමන්ගේ ආදරණීය බිරිඳ ඉද්දි වෙනත් අය ප්‍රාර්ථනා කරන්නේ නැතුව ආදරණීය විවාහ ජීවිතයක් ගත කරන්න ඕනේ ඇයට ආදරෙන්. ඒ වගේම තමයි තමන්ගේ බිරිඳට gedara අධිපතිකම දෙන්න ඕනේ. gedara අධිපතිකම තමන්ගේ බිරිඳට දෙන්න ඕනේ. වෙන කෙනෙකුට දෙන්න එපා. තමන්ගේ අධිපතිකම gedara තමන්ගේ බිරිඳට දෙන්න. ගේ පාලනය කරන්න යන්න එපා මහත්තයා. ඒ gedara වැඩ ටික gedara හොයලා බලන එව්වා gedara තියෙන්න ඕනි කොහොමද? දේවල් අහුරලා කරලා පිළිවෙලට තියන්න ඕනි කොහොමද කියන එක තීරණය කරන අවස්ථාව බිරිඳට දෙන්න. ඇයට ඒ ටික කරගන්න දෙන්න. ඒ ටික නැන්දම්මර දෙන්න යන්නත් එපා. ඒ ටික දෙන්න බිරිඳටම කරන්න. මොකද ඇයටයි ඒ නායකත්වය අවශ්‍ය. එතකොට ඔබේ gedara තියෙන ප්‍රශ්න ගොඩාක් අඩු වෙලා යනවා. ලස්සන විවාහ ජීවිතයක් ගත කරන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම කවදාක්වත් ඇයට අවශ්‍ය දේවල් නොදී ඉන්න එපා. තමන්ගේ බිරිඳ යමක් ඉල්ලනවද ඒ ඉල්ලන දේවල් දෙන්න ඕන. ඒ ඉල්ලන දේවල් තමන්ගේ බිරිඳට දෙන්න ඕන. බිරිඳ සතුටු කරන්න ඕන. එහෙම නොවුනොත් ඒ ජීවිතේ සාර්ථක වෙන්නේ නැහැ. ඒ නිසා තමන්ගේ බිරිඳට අවශ්‍ය දේවල් වෙන කවුද ගෙනත් දෙන්නේ? මහත්යන ගෙනත් දෙන්න ඕනේ. තමන්ට තියෙන වත්කමේ හැටියට තියෙන හැටියට දේවල් ගෙනත් දෙන්න. ඒව සනසන්න, සතුටින් තියන්න. එතකොට විවාහ ජීවිතේ ලස්සන කරගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි. නෝනලත් දැනගන්න ඕනි කාරණා තියෙනවා. ඒ ටිකත් කාල වේලාවේ හැටියට කෙටියෙන් කියන්න. නෝන දැනගන්න ඕනි කාරණා ටිකක් තියෙන මොනවද? නෝන හැටියට gedara වැඩ ටික හරියට කරන්න ඕනේ. නෝනලා. ගොඩක් නෝනලා ඉන්නවා කම්මැලි gedara වැඩ ටික හරියට කරන්නේ නැහැ. gedara වැඩ ටික හරියට නෝනලා කරන්න ඕන. එහෙම නොවුනොත් gedara ප්‍රශ්න ගොඩක් ඇති වෙනවා. ගොඩාක් නෝනලා කම්මැලි ෆෝන් එක ඔබ ඉන්නවා. ගෙයක් අතු ගන්නෑ, වළඳක් හොදන්නේ, රෙද්දක් හැටයක් හොදන්නේ. ඔයේ ඉන්නවා ගේ අපිලි වෙලයි. බැලුවාම ලස්සනයි, රූපේ ලස්සනයි, සුන්දරව ඉන්නවා. ෆොටෝ වලට, සමාජ ජාලා වලට හරි ලස්සනයි. හැබැයි gedara බැලුවාම මිනිස්සෙකුට යන්න දෙන්න බෑ. ඒ නිසා gedara ලස්සන තියාගන්න ඕන. පිරිසිදුවට වැඩ කටයුතු ටික හොයලා බලලා කරන්න ඕනේ. ඒ වගේම තමන්ගේ මහත්තයාගේ යාළුවෝ ආවහම, ඥාතීන් ආවහම හොඳින් සලකන. සමහර අය තමන්ගේ මහත්තයාගේ යාළුවෝ ආවහම, ඥාතීන් ආවහම ගණන් ගන්න නැහැ ගෙවල් වලට. තරහයි. තමන්ගේ මහත්තයාගේ යාළුවෝ ටිකක් වැඩපලේ යාළුවෝ ටිකක් ගෙදරට ආවොත් ගෙදර අඩුපාඩුකම් ඒගොල්ලන්ට කියන්න යන්න එපා. ඒගොල්ලෝ ඉස්සරහ කියන්න එපා. තියෙන හැටියට වුන්ට සලකන්න. මොකද නැවත මහත්තයා ආයතනයට ගියාම අවනම්බුවක් වෙන විදිහට හැසිරෙන්න එපා. ඔහුගේ ඥාතීන්ට, යාළුවන්ට ආදරෙන්, සෙනෙහසෙන්, ගෞරවාන්විතව සලකන්න ඕනේ බිරිඳක් හැටියට. නැත්තම් එතන ගැටලු ඇති වෙනවා. ඒ වගේම තමයි පින්වත්නි, තමන්ගේ මහත්තයා හම්බ කරලා ගෙනත් දෙන ධනය තියෙනවනේ. අන්නේ ධනය විනාශ කරන්න එපා. සමහර බිරින්දෑවරෝ ඉන්නවා ඒ ධනය විනාශ කරනවා. ධනය විනාශ කරන්න එපා. මහත්තයා හොයලා දෙන ධනය විනාශ කරන්න එපා. පිරිමහගෙන කන්න බොන්න. පිරිමහගෙන අඳින්න පළදින තියෙන හැටියටනේ. අයට අනුවයි වැය කරන්න ඕන. වැය වැඩි වුණොත් අයට වඩා කරගන්න දෙයක් නැහැ, ණයත් වෙන්න වෙනවා. ඒ නිසා තමන්ගේ මහත්තයා දහ දුක් විඳලා හම්බ කරලා ගෙනත් දෙන දේවල් ප්‍රයෝජනෙට අරගෙන කොටසක් ඉතිරි කරන්නත් දක්ෂ වෙන්න ඕනි බිරිඳක් වුණාම. එහෙම නොවුනොත් ඇති වෙන්නේ මහා ප්‍රශ්න. විවාහ ජීවිතේ ලස්සන ගත කරන්න බැරි වෙනවා. එනිසා ඒක හොඳට මතක තියාගන්න ඕන කාරණාව. ඒ වගේම තමයි ගොඩාක් බිරින්දෑවරුන් ගෙවල් වල හරි කම්මැලි. කම්මැලිකම තියාගන්න එපා. මහත්තයා නැගිටින්න කලින් නෝන නැගිටින්න ඕනේ. මහත්තයා නිදාගත්තම නෝන නිදා ගන්න ඕනේ. ගෙදර වැඩ ටික හොයලා බලන්න ඕනේ. සමහර ගෙවල් වල මහත්තයා තමයි ඔයලා කණ්ඩ දෙන්නේ.
නෝනා කම්මැලි උදේට නැගිටලා මහත්තයට කෑම එක හදලා දෙන්න. නෝනා කම්මැලි. මොකද වර්තමාන පරපුර හුරු වෙලා තියෙන්නේ වැඩක් බලක් කරන්න උයන්න පිහන්න නෙවෙයිනේ. අන්න ඒ නිසා. හැබැයි ලස්සන සාර්ථක ගෞරවාන්විත විවාහ ජීවිතයක් ගත කරන්නට නම් දෙදෙනා අතර තියෙන අවබෝධය අන්‍යෝන්‍ය තේරුම් ගැනීම ඊටාම වැදගත් වෙනවා. ඊටාම වැදගත් වෙනවා. ඒ නිසා නෝනා මහත්තයාට ගරු කිරීමත් මහත්තයා නෝනට ගරු කිරීමත් ඊටාම වැදගත්. එහෙනම් මේ කියන බණ ටික අහලා ඊටාම ලස්සන විවාහ ජීවිතයක් ගත කරන්න. තමන්ගේ මහත්තයා හොයලා දෙන දේවල් විනාශ කරන්න එපා. ඒ වගේම සමහර තැන්වල කියන්න ඕන විදේශගත වෙලා ඉන්නවා සමහර නෝනලා මහත්තුරු ලංකාවේ ඉන්නවා නෝනලා ගිහින් රට ගිහිල්ලා වැඩ කරන ගෙවල් වල බැල මෙහෙවරවල් කරලා සල්ලි එවනවා. ඒ එවන සල්ලි ටික තියාගෙන මහත්තයා කිසිම රස්සාවක් කරන්නේ නැතුව ඒ සල්ලි සේරම විනාශ කරනවා බොනවා කනවා නොඑක් දේවල් කරනවා ඉතිරියක් කරන්නේ විනාශ කරනවා. එහෙම කරන්න එපා. තමන්ගේ නෝනා වුණත් කමන්නේ හම්බ කළ ගෙදරට එවනවා නම් මුදලක් ඒක පරිස්සම් කරන්න. ඒකට ගරු කරන්න. ඒ නිසා එහෙම නොවි දෙදෙනාට ගරු කරගන්න නැති තැන දෙදෙනාව තේරුම් ගත්තේ නැති තැන දෙදෙනාට ආදරය නොකරපු තැන විවාහ ජීවිතය අසාර්ථක වෙනවා. ඒ නිසා අද මේ වෙලාවේදී ස්වර්ණවාහිනී නාලිකාව තුලින් ඒහි පස්සිකෝ වැඩසටහන තුලින් ඔබට මේ පැහැදිලි කරේ ඔබේ වටිනා විවාහ ජීවිතය ලස්සන කරගන්න සාර්ථක කරගන්න ක්‍රමවේදය. ඉතින් එහෙමනම් මේ වෙලාවේදී මේ ලස්සන උදෑසන පින්සාර කරගන්නට මේ ශ්‍රවණය කරපු දහම් අවවාද තුලින් ජනිත වූ කුසලය ඔබටත් ඔබ පවුලේ හැම දෙනාටමත් යහපත පිණිස පවතේවා. ස්වර්ණවාහිනී ආයතනයේ අපේ සියලුම කාර්ය මණ්ඩලයේ පින්නතුන් හැම දෙනාටමත් අනිකුත් සෑම සියලු දෙනාටමත් බණ ඇසූ ඔබ හැම දෙනාටමත් මේ උදාර කුසලය මෙලොව යහපත පිණිසත් පරලොව යහපත පිණිසත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීම පිණිසත් හේතු වේවා වාසනාම වේවා කියලා අපි බොහෝම මෙත් සිතින් ආශිර්වාද කරනවා. ඔබ හැම දිනාටම තුනුරුවන්ගේ